නිර්මාණකරුවාගේ නිදහස ගැන අපි ජීවිතාන්තයේ පුරාම කතා කරනවා නිර්මාණකරුවෙකුට ප්‍රකාශන නිදහස අවශ්‍යයි කියලා. දැන් කියන ප්‍රකාශන නිදහස තියෙනවා නිර්මාණකරුවන්ට ඕන දෙයක් කියන්න කරන්න පුළුවන් කියලා. හැබැයි ඉතින් මේ හොල්මන් වැඩෝලින් අපිට ආයසටයක් හිතන්න වෙනවා. ඇත්තටම මේ නිර්මාණ නිදහස අපිට තියෙනවද මේ අපේ ජීවත් වෙන අපේ රටේ කියලා. දැන් ප්‍රසන්න විතානගේ කතා කරලා තියෙන්නේ ඔහු විසින් ප්‍රබන්ධ කරපු අලුත් නිර්මාණයක්වත් එයාගේ මනක්කල්පිත චරිත වලට පණ දීමක්වත් නෙමෙයි. ප්‍රසන්න විතානගේ කරලා තියෙන්නේ ඒක වාර්තාමය චිත්‍රපටියක්. සිදුවුණු සත්‍ය සිද්ධියක් නිර්මාණාත්මක විදිහට ප්‍රේක්ෂකයන් ඉදිරිපත් කිරීම. ඉතින් මෙතනදී අසත්‍ය දෙයක් හෝ වෙන කෙනෙකුගේ චරිතයක් ඝාතනය කිරීමක් හෝ ගොරුවක් මවාපෑමක් හෝ දෙයක් නැහැ. ඔහු ළඟ සියලුම දත්තයන් සහිතව සාක්ෂි සහිතව ඉදිරිපත් කරන නියම සත්‍ය සිදුවීමක් තමයි ඔහු ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කරන්නේ සුන්දර නිර්මාණයක් විදිහට. ඉතින් අසාධාරණයක් වුණාම මෙන්න මේක අසාධාරණයි අසාධාරණය සාධාරණ කරලා දෙන්න කියලා අපිට කියන්න තියෙන්නේ අධිකරණයට. ඉතින් අධිකරණය විසින්ම නැවත වරක් අසාධාරණයක් කරනවා නම් එතනින් එහාට අපි කාටද කියන්නේ? සක්‍ර දෙවියන් හරි මහා බ්‍රාහ්මයාට හරි තමයි දැන් කියන්න තියෙන්නේ. ඉතින් මේවා අපිට තියෙන ප්‍රශ්න, මේවා කලාකරුවන්ට තියෙන ප්‍රශ්න. කලාකරුවෙකුට ප්‍රකාශන නිදහස නැත්නම් කලාකරුවා නිර්මාණය කරන්නේ කෙසේද කියන ප්‍රශ්නේ මේක ප්‍රසන්නට ඉදරන්නේ සමත්ත නිර්මාණකරුවන්ටම තියෙන ප්‍රශ්නයක්. අපිට අපි කියන්නේ නිර්මාණකරුවන්ට අත තියන්න එපා. මේ විදිහේ දෙයක් මේ බලපු නිර්මාණය මම බැලුවා, මගේ ඇස්තිකින් දැක්කා, මම ඉතාම සතුටු වුණා. අපේ ලංකාවේ මගේ සහෝදර නිර්මාණකරුවෙ මේ විදිහේ අභීත තීරණයක් අරගෙන මේ විදිහේ නිර්මාණයක් කිරීම එක සුන්දර නිර්මාණයක් හැටියට ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කිරීම ගැන මම ඉතා ආසාවෙන් හිටියා. මේ නිර්මාණය ලංකාව පුරාම සිටින සියලුම සිනමා ප්‍රේක්ෂකයන් නරඹයි කියලා. එහෙම වුණා නම් තමයි ඒක හොඳ. එතකොට දැනගන්න පුළුවන් අපි ජීවත් වෙන මේ රටේ අපේ අධිකරණයේ තුලම මොනතරම් අසාධාරණකම් වෙනවද, අධිකරණයේ සාධාරණ දෙන්න ඉන්න විනිශ්චයකාරයෝ මොනතරම් විදියට අසාධාරණකම් කරනවද, ඒගොල්ලන්ගේ තියෙන නීතියම ඒගොල්ලන්ගේ අතේ තියාගෙන ඒ කොයිතරම් විදියට වැරදි විදියට පාවිච්චි කරනවද කියන එක මේවා මිනිස්සු දැනගන්න ඕනේ. අපේ රටේ වෙන දේවල් අපිට තීරණ දෙන අය, අපිව තීන්දුව කරන අය, අපිට දඬුවම් දෙන අය, යුක්තිය නීතිය පසඳිලන අය මේගොල්ලෝ කොහොමද කටයුතු කරන්න කියන මේ රටේ ජනතාව දැනගත යුතුයි. ඒක නිසා මේ රටේ කලාකරුවෙක් හැටියට නෙවෙයි, මේ කාර්යයේ සාමාන්‍ය පුරවැසියෙක් හැටියට මම දැඩිසේ මගේ විරෝධතාවය ප්‍රකාශ කරනවා. මේ විදිහේ වැඩ සිදු නොවිය යුතුයි. නිර්මාණකරුවෙකුට තමන්ගේ නිර්මාණ ඉදිරිපත් කිරීමේ නිදහස තිබිය යුතුයි. ප්‍රසන්න විතානකේගේ උසාවිය නිහඬයි චිත්‍රපටය නිහඬ කිරීම ගැන අද උසාවිය නිහඬ ඇයි කියන ප්‍රශ්නය තමයි මං අහන්නේ.